හලෝ කොහොමද ඔයගොල්ලන්ට WwCf YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම මේ වීඩියෝ එක ගේන්නේ අපේ Telegram channel එකේ කට්ටිය ඉල්ලපු නිසා මම post එකක් දැම්මා. ඔයාලට Telegram එකේ තියෙන airdrop කවුද කරන්න දන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම දැම්මා. මෙන්න මේවා භාගයට භාගයක්ම කට්ටිය කරන්න දන්නේ නැහැ. ඒක නිසා තමයි අද මේ වීඩියෝ එක ඒ ගැන ඔයගොල්ලන්ට ගේන්නේ. එතකොට මෙන්න මේ වගේ Telegram හරහා එන bot වලින් airdrop දෙනවා. අන්න ඒවා කොහොමද කරන්නේ කියලා තමයි අද වීඩියෝ එක. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මට හම්බෙලා තිබ්බ proof එකක් ඔයාලට. අපේ withdraw proof channel එකේ ඒ withdraw proof දාන්නම වෙනම එකක් තියෙනවා. මෙන්න මේකට ඔයාලා join වෙලා නැත්නම් join වෙන්න. එතකොට ඒකේ මට BUSDT 4ක් ඇවිල්ලා තිබ්බා මේ වගේ airdrop කරලා Telegram හරහා මේ වගේ airdrop කරලා හරි මෙන්න මේ විදිහට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙත් කට්ටිය එකතු වෙලා ඉන්නවා. මෙන්න මේ විදිහට මම withdraw proof එනේව මෙන්න මේකට දානවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ Telegram එකේ මම මාස එකමාරකට විතර කලින් දාපු එකක් තමයි මෙන්න මේක. ඔයාලට බලා ගන්න පුළුවන් ජූනි 28 දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ airdrop එකේ reward ওই විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙහෙම තමයි airdrop කරනවා නම් ඔයාලට ඉවසීමක් තියෙන්න ඕන මේ airdrop කරනකොට. මොකද reward එන්නේ ගොඩක් පරක් වෙලා. එතකොට මේ airdrop එක airdrop තියෙනවා ඔයාලට කරන්න. එතකොට ඒ airdrop කරපුවාම ඔයාලට reward එන්නේ පරක් වෙලා. ඒ වගේම reward random දෙන ඒවාක් තියෙනවා. හැමෝටම බෙදලා දෙන ඒවාක් තියෙනවා. එතකොට random දෙනවා කියන්නේ කවුරු හරි තෝරගන්න ඒ සිලෙක්ට් කරන කට්ටියට විතරයි දෙන්නේ, අනිත් අයට දෙන්නේ නැහැ. ওই විදිහට එක reward airdrop තියෙනවා. මේවා කරගන්න ඔයාලා කරන්න ආසයි අපේ Telegram channel වලට එහෙම join වෙන්න. මම වීඩියෝ එකට යටින් දාලා තියන්නම් link එක. හරි. ඉතින් අපි බලමු වැඩි කතා නැතුව දැන් කොහොමද මේ airdrop එක කරගන්න කියලා. Telegram හරහා Telegram bot හරහා තියෙන airdrop කොහොමද කරන්නේ කියලා තමයි අද වීඩියෝ එක. හරි. හරි එතකොට මෙන්න මේ විදිහට ඔයාලට දාලා ඇති අපේ channel එකේ ඔයාලා ඒකට join වෙන්න මෙන්න මේ විදිහට post එකක් දාලා ඇති. ඒකේ මම දැන් කියලා දෙන්නම් මේ airdrop එක කොහොමද කරගන්නේ කියලා. ඉතින් මෙන්න මේකේ win කරන කට්ටියට $40ක් දෙනවා කියලා තියෙනවා. ඉතින් random 1000ක් දෙනාට තමයි win කරන 1000ක් දෙනාට තමයි random තෝරලා මේ bonus ටික දෙන්නේ. හරි. ඔයාලා මෙන්න මෙතන දාලා තියෙන link එක මේ විදිහට open කරගන්න. මෙන්න මෙතන touch එකක් දීලා ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඒක මෙතනින් start දෙන්න ඕන. හරි මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට එනවා මේකේ කරන්න තියෙන tasks ටික. හරි. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ විස්තරයක් කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ join කියන බටන් එක click කරගන්න ඕන. හරි. දැන් ඔයාලා මෙන්න මේකේ අහනවා agree ද කියලා මේවට. ඔයාලා agree කියන එක දෙන්න. හරි. දැන් ඔයාලට මෙන්න මේ විදිහට ප්‍රශ්නයක් අහලා තියෙනවා. මෙන්න මේකට උත්තරේ ඔයාලා දෙන්න ඕන. මෙන්න මේ විදිහට. එතකොට මේකේ මෙතනින් දාලා තියෙනවා ඔයාලා මේවා කියවලා බලන්න මොකද්ද කරන්න තියෙන්නේ කියලා. සමහර ඒවා පොඩ වෙනස් වෙනවා එක airdrop වලදී. හරි. එතකොට තුන් පාරයි උත්සාහ කරන්න පුළුවන් කියලා මෙතනින් දාලා තියෙනවා. හරි. එතකොට මෙන්න මේක අඩු කරලා උත්තරේ දාන්නයි තියෙන්නේ. මේ විදිහට. හරි. ඔන්න හරි. එතකොට ඊට පස්සේ කරන්න තියෙන tasks මෙන්න මේ විදිහට දාලා තියෙනවා. join වෙන්න කියලා තමයි මේවට තියෙන්නේ. Telegram එකෙන් මෙන්න මෙතන click කරගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේවට join වෙන්න. හරි. join වුණාට පස්සේ බලන්න මෙන්න මෙතන මොකක් හරි message එකක් එනවාද කියලා. සමහර ඒවා verify කරගන්න තියෙනවා. එහෙම verify කරගත්තේ නැත්නම් ඔයාලා ඔටෝම මේ join වුණ එකෙන් අයින් වෙලා යන්න පුළුවන්. දැන් නම් මෙන්න මෙතන තියෙන්නේ මේ button එක click කරගන්න කියලා. හරි මේ විදිහට මම මේක click කරනවා. හරි. දැන් ඔන්න මට message දාන්න පුළුවන්. ওই විදිහට තමයි හරියට මේ group වලට join වෙද්දී ඔයාලා join වෙන්න ඕන. හරියට ටික වෙලාවක් ඉඳලා එතන බලන්න. හරි. ඊට පස්සේ දෙවෙනි එකටත් මේ විදිහට යන්න. හරි මේකටත් මේ විදිහට join වුණා. හරි ඊට පස්සේ next කියන එකට යන්න. හරි.
දැන් ඔයාලට මෙන්න මේ විදිහට Discord එකට join වෙන්න තියෙනවා. හරි දැන් මම මෙන්න මෙතන බටන් එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මේක ඕපන් කියලා දෙනවා. ඊට පස්සේ කෙලින්ම app එකෙන් Discord app එකෙන් මේ විදිහට login වෙනවා. ඉතින් ඔයාලා Discord account හදලා නැත්නම් ඒකත් හදාගන්න. මේ airdrop කරද්දි Discord account, Facebook, Twitter, Telegram ඔය වගේ account ඕන වෙනවා. ඒවා social media account ඔයාලා YouTube එක search කරලා බලලා account එකක් හදාගන්න දන්නේ නැත්නම් ඒවා හදාගන්න. හරි මෙන්න මෙතන accept කියන එක දෙන්න මේ විදිහට. හරි දැන් ඔයාලා මේ විදිහට මේකට join වුණාට පස්සේ ඔයාලා විශේෂයෙන් බලන්න ඕන මේ Discord වගේ එකකට join වෙද්දී ඔයාලට මොකක් හරි rules වගේක් තියෙනවද මේක complete කරන්න කියලා. එතකොට මෙන්න මෙතන දාලා තියෙනවා ඔයාලට මෙන්න මේකට මෙන්න මේ සලකුණ තියෙන එකට මෙතන touch එකක් දෙන්න කියලා rules ලබා ගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට rules ටික එනවා. ඊට පස්සේ මෙතන tick mark එක දාලා මේක complete කරන්නයි තියෙන්නේ. හරිද? මේ මෙතන තියෙන ඒවා හරියට ඔයාලා කියව ගන්න. එතකොට මේ මෙතන verify කරගන්න තමයි ඔයාලට මේ rules දීලා තියෙන්නේ. හරි. එතකොට දැන් ඔයාලට මෙතන ඕනනම් මේකට message කරන්න පුළුවන්. හරි ඔයාලා මේ විදිහට මෙතන verify කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මෙතන දාගන්න. ඊට පස්සේ verify කරගත්තට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන verify එක තමයි මේ තියෙන්නේ. එතකොට මෙන්න මෙතන උඩ ඉර තුන ක්ලික් කරලා මෙන්න ඉර තුන ක්ලික් කරලා තව බලන්න තව මොනවා හරි ඔයාලට මෙතන කරගන්න තියෙනවද කියලා. හරිද මෙතන rules වලට බලන්න. එතකොට තව verify කරගන්න තව ඒවා තියෙනවද කියලා බලන්න. එතකොට rules සහ verify කියලා සහ welcome කියන option තුනෙන් ඔයාලා තව මොනවා හරි කරන්න තියෙනවද කියලා බලන්න. එතකොට මෙතන rules වලට ගියාම මේ ටික තමයි පෙන්වන්නේ. හරි ඔයාලට ඕන නම් මේවට like දාන්න පුළුවන් මේ විදිහට. හරි දැන් ඔයාලා ඒක verify කරගත්තට පස්සේ ආපහු bot එකට යන්න ඕන, Telegram එකට යන්න ඕන. හරි දැන් ඔයාලට ආයෙ මෙතන start කියලා තිබ්බොත් ඒක ආය මුලින් ඉඳන් කරන්න සිද්ධ වෙනවා මේ විදිහට. හරි සමහර ඒවා මෙතන ආයෙ start කරපුවම මුලින් ඉඳන්ම ආයෙ කරන්න සිද්ධ වෙනවා. හරි එතකොට මේක නම් දැන් ඊළඟ task එක තමයි පෙන්වන්නේ. හරි දැන් ඔයාලට මෙතන ඊළඟ task එක විදිහට මෙන්න මෙතනින් යන්න පුළුවන්. මේකේ තියෙන Twitter එක follow කරන්න කියලා. මේ විදිහට Twitter එක තෝරගන්න. හරි දැන් ඔයාලා මෙන්න මෙතන follow button එක click කරගන්න ඕන මේ විදිහට. හරි ඊට පස්සේ ආයි bot එකට යන්න. හරි දැන් ඔයාලට මේ අපි කරපු ටාස්ක් එකේ මෙන්න මේකේ මෙතන සඳහන් කරලා තියෙනවා අපේ Twitter එකේ profile link එක මෙන්න මෙතනින් දාන්න කියලා මේ ටාස්ක් එක කරලා ඉවර වෙලා. හරි දැන් එතකොට ඔයාලගේ Twitter එකට යන්න ඕන. Twitter එකට ගිහිල්ලා මෙන්න මෙතන profile icon එක click කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන profile කියන එකට යන්න. profile කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලගේ profile link එක මෙතන share button එක click කරලා ලබා ගන්න. හරි එතකොට එතන share button එක click කරාම මෙතන පොඩි වැඩි කොටසකුත් තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාලගේ username එක ඉතුරු වෙන්න අනිත් ටික මේ විදිහට URL එක edit කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට send කරගන්න. හරි ඔන්න ඒකත් කරලා තියෙන්නේ. දැන් මෙන්න මෙතන retweet කරන්න ඕන. retweet කරනකොට මෙතන දාලා තියෙනවා කරන්න ඕන ටික like කරන්න, ඊට පස්සේ retweet කරන්න, යාළුවෝ 3 දෙනෙක්ව add කරගන්න කියලා තියෙනවා. හරි එතකොට දැන් මෙන්න මෙතන retweet කරාට පස්සේ ඒ retweet link එකත් මෙන්න මෙතනින් දාන්න කියලා තියෙනවා. දැන් අපි මෙන්න මෙතන retweet කරන්න යමු මේ button එක click කරලා. හරි හරි දැන් මේකට ඔයාලා like එකක් දාන්න. ඊට පස්සේ මෙතන කොටුව click කරලා retweet කරන්න උඩම එක. ඊට පස්සේ ආයේ මෙන්න මෙතන retweet යට දෙවෙනි quote retweet කියන එක click කරලා ඊට පස්සේ එතනින් යන්න ඕන. මෙන්න මෙතන ඔයාලට පුළුවන් යාළුවෝ 3 දෙනෙක් add කරගන්න. මෙන්න මේ විදිහට add ලකුණ ගහලා මොකක් හරි ගහන්න මේ විදිහට අකුරු කීපයක්.
ඊට පස්සේ මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලගේ යාළුවම වෙන්න ඕනේ නැහැ. හරි. මෙන්න මේ විදිහට 3 දෙනෙක් කියලා තමයි ඒකේ තිබ්බේ. මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න. හරි. ඊට පස්සේ මෙතන ඔයාලා මොකක් හරි මැසේජ් එකක් දාන්න ඕන නම් දාන්න මේ විදිහට. හරි. ඊට පස්සේ මෙන්න මෙතන රිට්වීට් කියන බටන් එක ක්ලික් කරගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට මැසේජ් එකක් එනවා. මෙන්න මේක ක්ලික් කරලා යන්නත් පුළුවන් ඔයාලට. එහෙම නැත්නම් ඔයාලගේ ප්‍රොෆයිල් අයිකන් එකට ප්‍රොෆයිල් එකට ගිහිල්ලා ආය යන්නත් පුළුවන්. ඔයාලගේ ලින්ක් එක ලබා ගන්න. මෙන්න මෙතන ප්‍රොෆයිල් එකට ගිහිල්ලා ඔයාලා මෙතන හෝම් එකේ නම් හිටියේ මෙතන අයිකන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන ප්‍රොෆයිල් එකට යන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාලා දාපු මැසේජ් එකේ මෙන්න මෙතනින් ෂෙයා බටන් එක ක්ලික් කරලා ලින්ක් එක කොපි කරගන්න පුළුවන් ඔයාලට. මෙන්න මේ විදිහට මෙතන කොපි බටන් එක ක්ලික් කරලා. හරි. හරි. ඊට පස්සේ මෙන්න මෙතන දැන් අපි කොපි කරගත්ත URL එක මේ විදිහට paste කරලා මේ විදිහට send කරන්න. හරි. ඊට පස්සේ ඒකත් හරි ඒ ටාක්ස් එකත් හරි. දැන් අන්තිම ටාක්ස් එක මෙන්න මේ විදිහට මේක කියලා දෙනවා එයාලගේ Instagram එක follow කරන්න කියලා. follow කරලා අපේ profile link එක මේකට යවන්න ඕන. හරි. මෙන්න මෙතනින් ඒකත් open කරගන්න. හරි. මේ විදිහට open කරගත්තට පස්සේ ඔයාලට මෙතන follow button එක බලා ගන්න පුළුවන්. follow button එක click කරලා ඔයාලට එතනින් follow කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලා මෙතන Instagram එකේ profile එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් ඔයාලගේ profile link එක මෙතනින් ලබා ගන්න. හරි. එතකොට ඔයාලගේ මෙතන profile username එක බලා ගන්න පුළුවන්. ඒ username එක අගට දැම්මනම් URL එකේ අගට දැම්මනම් ඔයාලගේ link එක හදා ගන්න පුළුවන්. එතකොට මම උදාහරණයක් විදිහට මෙන්න මෙතන මම දාලා තියෙන post එක මෙතන link එක click කරගන්නවා මේ විදිහට copy කරගන්නවා. හරි. ඔය විදිහට copy කරගෙන අපි යමු අපේ bot එකට. හරි. දැන් මේ විදිහට link එක copy කරගත්තා. මේකේ මේ අග ටික ඔයාලා මේ විදිහට අයින් කරගෙන ඔයාලට ඔයාලගේ username එක type කරගන්න පුළුවන් at ලකුණ නැතුව මේ විදිහට. මේ විදිහට type කරගත්තා නම් ඔයාලගේ Instagram එක මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. ඒකත් හරි. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට මේ YouTube channel එකක් තියෙනවා. ඒක subscribe කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලගේ YouTube එකේ profile link එක ඉල්ලනවා. මෙන්න මෙතන ඒ ටාක්ස් එකත් අන්තිම ටාක්ස් එක විදිහට අපිට කරගන්න පුළුවන්. හරි. මෙන්න මේ විදිහට මෙතන subscribe කරන්න. ඊට පස්සේ දැන් ඔයාලගේ මෙතන ඔයාලගේ YouTube එකේ sign in වෙලා තියෙන profile link එක මේකට දෙන්න ඕන. හරි. දැන් ඔයාලගේ ඇති මෙන්න මෙතන ඔයාලගේ profile icon එක අන්න එක ඔයාලා click කරගන්න. මේ විදිහට ඒක click කරගෙන මෙන්න මෙතන your channel කියන එකට යන්න ඕන. මේ විදිහට ඒකට ගියාට පස්සේ ඔයාලගේ channel එකක් තියෙන්න ඕනේ. මෙන්න මෙතන ඔයාලගේ profile icon මෙතන dot තුනක් තියෙනවා. එතනින් ඔයාලගේ profile icon එක share button එක click කරලා ඔයාලට copy කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මේකත් මේ විදිහට දාන්න. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට congratulations කියලා මේ විදිහට ඔක්කොම ටික task complete කියලා මේ විදිහට වෙලා තියෙනවා. ඊට පස්සේ වැදගත් මේක තමයි අන්තිම එක ඔයාලගේ wallet address එක. ඔයාලට reward දෙන්න wallet address එක දාන්න එපා. ඔයාලා දාන්න ඕන exchange වල wallet address නෙමෙයි. ඔයාලට ඔයාලගේම private wallet එක trust wallet, bitkeep, WwCf ඔය වගේ wallet වල metamask ඔය වගේ wallet වල BP20 BSC address එක. ඒ කියන්නේ Binance Smart Chain address එක තමයි මේක ඉල්ලන්නේ. ඉතින් Binance Smart Chain address එක, Polygon address එක, Ethereum address එක ඔය වගේ ඔය address ඔක්කොම එකම address එක තියෙන්නේ. එතකොට ඒ ඕන address එකක් ඔයාලට දෙන්න පුළුවන්. මම ඔයාලට දැන් මගේ wallet එකට ගිහින් පෙන්නන්නම් ඒක.
හරි මම මේ විදිහට මගේ BitKeep කියන wallet එකට යනවා. ඒකෙම මම මෙන්න මේ විදිහට මෙතන address එක තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන BNB කියන එකට ගියලා ඔයාලට මෙතනින් address එක copy කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා trust wallet එක use කරනවා නම් මේ විදිහට trust wallet එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් මේකේ address එකක් දෙන්න. ඕනම wallet එක මේ BNB smart chain address එක කියන්නේ BEP20 address එක. මෙන්න මෙතනට ගිහිල්ලා ඔයාලට මෙන්න මෙතන මේ profile icon එක වගේ එකක් තියෙන්නේ. මෙන්න මෙතන coin එකේ profile එක අන්න ඒක උඩ touch කරන් හිටියාම ඔයාලට ඔටෝම මේ විදිහට address එක copy වෙනවා. නැත්නම් මෙතන receive ගිහිල්ලා ඔයාලට මෙතනින් copy කරගන්නත් පුළුවන් මේ විදිහට. හරි ඊට පස්සේ මේ address එකත් මේ විදිහට send කරගන්න. හරි දැන් ඔන්න ඒ task එකත් හරි. හරි දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් මෙන්න මෙතන ඔයාලගේ profile link එක තියෙනවා. ඒ link එක හරහා යාළුවන්ව join කරගන්න. එතකොට යාළුවෝ join කරගත්තාම ඔයාලට තව මේකේ coin හම්බ වෙනවා නම් ඒ coin හම්බෙන්න chance එක තියෙනවා. එතකොට මෙන්න මෙතනින් තව විස්තර ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලගේ දැන්ට balance එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. එතකොට referral නැහැ තාම. ඉතින් referral තමයි මේ balance එක විදිහට පෙන්නන්නේ. හරි. ඉතින් ওই ටික තමයි ඕලන්ට මේ වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ. හරි ඉතින් මෙන්න මේ වගේ අපේ Telegram channel එකේ අපි දාලා තියෙනවා මේ වගේ airdrop ඔයාලට දැන් වීඩියෝ කරපු නිසා ඔයාලට මේ දන්නේ නැති අයට මෙන්න මේ airdrop කරගන්න පුළුවන්. එතකොට ඔයාලට සමහර ඒවා තියෙනවා random දෙන ඒවා, සමහර ඒවා තියෙනවා all users ලට දෙන ඒවා. ඉතින් දාන හැම එකම වගේ කරගන්න මොකක් හරි පත් වෙයි. පත් වුණොත් ඉතින් ඔයාලට ඒවා සල්ලි කරගන්න පුළුවන්. හරි එහෙනම් වීඩියෝ එකේ ওই ටික තමයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. එහෙනම් හැමෝටම ජය වේවා.